සුබ දවසක් වේවා. අපි අද කතා කරන්නේ ඇමරිකාවේ ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා විසින් වෙනස් කරගෙන යන ලෝක වැඩපිළිවෙල සම්බන්ධ. දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ විශේෂ කාරණා දෙකක් සිද්ධ වුණා. පළවෙනි එක 1945 දී එක්සත් ජාතීන්ගේ සංවිධානය ඇති කරන්න එකඟ වුණා. ඊට කලින් 1944 දී බ්‍රෙටන් වුඩ් සමුළුවේදී තීරණය වුණා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සහ ලෝක බැංකුව ඇති කරලා ලෝකයේ ආර්ථිකාංශයෙන් යම්කිසි එකඟතාවයක් පවත්වා ගන්න එක්සත් ජාතීන්ගේ මණ්ඩලයේ පිහිටුවීමෙන් අදහස් වුණේ දේශපාලන වශයෙන් යම්කිසි එකඟතාවයක් ඇති කරගන්න. මීට අමතරව මේ 1947 දී General Agreement of Trade and Tariff කියන සංවිධානය GATT සංවිධානය ඇති කරලා ඊට පස්සේ 1990 ගණන් වල ලෝක වෙළඳ සංවිධානයත් ඇති වුණා. ඒකේ එක්තරා විදිහක දිගුවක් වශයෙන්. එතකොට මේ දේශපාලන සහ ආර්ථික වශයෙන් ලෝකය දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ යම් එකඟතාවයන්ට ඇවිල්ලා තියෙනවා. ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා මේ සියලුම එකඟතාවයන් කඩ කරමින් ඉදිරියට යන්නට උත්සාහ කරනවා. මේකේ ඉතිහාසය පොඩ්ඩක් විමසලා බැලුවොත් 1970 ගණන් වල මුලදී නික්සන් ෂොක් කියන එකක් ජනාධිපති රිචඩ් නික්සන් විසින් ඇති කරා. ඒකට හේතු වුණේ බ්‍රෙටන් වුඩ් සමුළුවේදී එකඟ වෙලා තිබුණේ රටවල් වල විදේශ විනිමය අනුපාත විදේශ විනිමය අනුපාත රන් අනුපාතයට රන් වල මිලට එක්තරා විදිහක සම්බන්ධයක් අනුපාතයක් ඇතිව තීරණය කරන්න. එතකොට උදාහරණයක් විදිහට ඇමරිකන් ඩොලරයක් රත්තරන් අවුන්සයක මිල ඇමරිකන් ඩොලර් 35ක් වගේ මිලකට තමයි එකඟ වෙලා තිබුණේ. එතකොට මේ තත්ත්වය යම්කිසි රටවල් වලට අවශ්‍ය නම් විදේශ විනිමය අප්‍රමාණය හෝ අධි ප්‍රමාණය කරන්නේ යම් අවස්ථාවලදී ඒක කරන්න පුළුවන්. නමුත් අර වගේ නිශ්චිත මුදල් අගයක් තිබුණා. නමුත් නික්සන් ජනාධිපතිවරයාගේ කාලයේදී ඔවුන් තේරුම් ගත්තා මේ ඇමරිකන් ඩොලරයට සාපේක්ෂව රන් මිල ගත්තහම ඇමරිකන් ඩොලරේ අගය වෙළඳ පොලේ එක්තරා විදිහක අඩු වෙමින් පැවතුණා. එතකොට මේ බ්‍රෙටන් වුඩ් සමුළුවේදී එකඟ වෙච්ච එක්තරා එකඟතාවයක් තමයි ඇමරිකන් ඩොලර් යම්කිසි රටවල් වලට තියෙනවා නම් ඒ ඩොලර් දීලා ඇමරිකාවෙන් රත්තරන් ඉල්ලන්න පුළුවන්. එතකොට මේ තත්ත්වය යටතේ වෙළඳ පොලේ ඇමරිකන් ඩොලරය මිල යම්කිසි විදියකින් අප්‍රමාණය වෙමින් තියෙන තත්ත්වයක් උඩ ඒක නිශ්චිත ඇමරිකාව විදේශ විනිමය අනුපාතිකයේ ප්‍රතිබිම්බනය වුණේ නැති වුණාම විදේශ රටවල් වලට පුළුවන් ඒගොල්ලන්ගේ අතේ තියෙන ඇමරිකන් ඩොලර් ඉල්ලලා ඇමරිකාවෙන් ඩොලර් ඉල්ලුවොත් එහෙම ඇමරිකාවෙන් රන් ඉල්ලුවොත් එහෙම ඇමරිකාවට ඒක දෙන්න සිද්ධ වෙනවා. ඒ මිලට රන් දෙන්න පුළුවන් කමක් නැහැ කියලා ඇමරිකාව තේරුම් ගත්තා. ඒ කියන්නේ රන් අවුන්සයක මිල ඩොලර් 35කට. එතකොට මේ නික්සන් ජනාධිපතිවරයා මේකෙන් ඉවත් වුණා. ඒකපාර්ශ්විකව ඉවත් වුණේ සාකච්ඡා කරලා නෙමෙයි. ඊළඟට යම් ආනයන පිළිබඳ යම් තීරුබද්ධක් පැනුවා 10% විතර. එතකොට මේ නික්සන් ජනාධිපතිවරයාගේ තීරණයෙන් පස්සේ ඩොලරය අවප්‍රමාණයෙන් පටන් ගත්තා රන් වලට සාපේක්ෂව SDR කියන ජාත්‍යන්තර මූල්‍ය ඒකකයට සාපේක්ෂව US ඩොලරය අවප්‍රමාණයෙන් පටන් ගත්තා. එතකොට මේ එහෙම අවප්‍රමාණය වෙනකොට ඒ තියෙන ඩොලර් වලින් රන් ඉල්ලුවොත් එහෙම ඇමරිකාවට දෙන්න හැකියාවක් තියෙනවා. එතකොට මේකෙන් මේ ගිවිසුමෙන් ඉවත් වුණාට පස්සේ ලෝකේ පුරා රටවලුත් මේ ගිවිසුම ඉවත් වෙලා නිශ්චිත මේ විදේශ විනිමය අනුපාතික වලින් ඈත් වෙලා පාවෙන විදේශ අනුපාතික ඇති කරන්නට උත්සාහ වුණා. දැන් ලංකාවේ තත්ත්වය ගත්තොත් එහෙම ලංකාවේ මේ විදේශ විනිමය අනුපාතය 1967 දී විතර ඩඩිසේනායක මහත්මයාගේ රජයේදී 20%කින් පමණ අප්‍රමාණය කරා. ඊට පස්සේ 1968 දී විතර විදේශ විනිමය හිමිකම් සහතික පත්‍රකම ඇති කරා. ඒකේ අරමුණ උනේ අපේ අපනයන වැඩි කරගන්න. ඒ කියන්නේ අපිට අපනයන තියෙනවා නම් සම්ප්‍රදායික නොවන අපනයන
ඒ අපනයන කරාම නිශ්චිත විනිමය අනුපාතිකයට වඩා 65% ගෙවනවා. ඊළඟට ආනයන සම්බන්ධයෙන් අපේ අත්‍යවශ්‍ය ආනයන නැතුව වෙනත් ආනයන කරොත් එහෙම විදේශීය අනුපාතිකයට වඩා 65% මේ ගෙවන්න වෙනවා. ආනයනයේ අවශ්‍යන් ගෙවන්න වෙනවා. අරක රජෙන් අපනයන කරන කට්ටියට ගෙවනවා. මේ ආනයනිකයාට රජයට ගෙවන්න වෙනවා 65% වැඩි. එතකොට ඒ වගේ තත්ත්වයක්. ඊට පස්සේ 1977 දී මේ නික්සන් ෂොක් එකට අනුපාතිකව තමයි මම හිතන්නේ ජයවර්ධන ජනාධිපතිවරයා විදේශ විනිමය පාවෙන්නට ඉඩ හැරියේ. එතකොට මේ තත්ත්වය ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා විසින් තීරුබදු වැඩි කිරීම හරහා සම්පූර්ණයෙන් කන්පිට පෙරලා තියෙනවා. මේ ජාත්‍යන්තර වෙළඳ සංවිධානයේ නීති රීතිවලට අපි එකගවෙත්ත නීති රීතිවලට සියල්ලටම පටහැනිව බ්‍රෙටන් සමුළුවේදී එකඟ වුණ කාරණයක් තමයි ජාත්‍යන්තර වෙළඳාම ප්‍රවර්ධනය කිරීම. එතකොට මේකට පටහැනිව තමයි ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා වැඩිපුර තීරුබදු පනවලා විශේෂයෙන්ම චීනයට එරෙහිවයි තීරුබදු පැනවේ. ඒකට හේතු මීට කලින් වීඩියෝ එකක් අපි සාකච්ඡා කරා. චීනයට විතරක් නෙවෙයි අනිත් රටවල් වලටත් නොඑක් විදිහේ දේශපාලන හේතු මත තීරුබදු වැඩි කරමින් ඔහු මේ ජාත්‍යන්තර සම්මුතිය සම්පූර්ණයෙන්ම බිඳලා දැම්මා. දැන් දේශපාලන වශයෙන් ගත්තොත් එහෙම මෑතකදී ඔහු ඇති කරන්න යෝජනා කරලා තියෙනවා ගාසා සාම සම්මණ්ඩලය කියලා එකක්. ඒක එක්සත් ජාතීන්ගේ අනුමැතියකින් තොරව එක්සත් ජාතීන්ගේ සංවිධානයේ යම්කිසි රෙසලූෂන් එකක් ඇවිල්ලා තියෙනවා නොවැම්බර් මාසයේ මේ ගාසා තීරයේ සාමය සම්බන්ධව. ඔහු කියන්නේ ඒකට අනුකූලවයි කියලා. ඒකට නමුත් ඒකට සම්පූර්ණයෙන්ම අනුකූලව නේ. ඒකට එක්තරා විදිහක අනුකූලව සහ මේ ඔහුගේ අභිමතය පරිදි තමයි ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයාගේ අභිමතය පරිදි තමයි මේ සාමණ්ඩලය පත් කරන්නේ. ඔහු විවිධ රටවල් වලට ආරාධනා කරලා තියෙනවා. ඔහු දැනට කියනවා මේ ඒකේ සීට් එකක් සඳහා ආසනයක් සඳහා ඩොලර් බිලියනයක් පරිත්‍යාග කරන්න ඕනේ කියලා ගාසා තීරය සංවර්ධනය කිරීම සඳහා. එතකොට මේකට සම්බන්ධ වෙන්න එක්සත් රාජධානිය ප්‍රංශය ඉතාලිය ඒ වගේ යුරෝපීය රටවල් ගණනාවක් ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ජර්මනිය මේ ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඔහු සංවිධානයට සම්බන්ධ වීමට ආරාධනා කරලා තියෙනවා රුසියාව, චීනය, ඉන්දියාව, ජපානය, ඕස්ට්‍රේලියාව වගේ නිව්සීලන්තය වගේ රටවල් ගණනාවකට වුන්දාම ඒකට එකඟත්වය ප්‍රකාශ කරලා නැහැ. හැබැයි හංගේරිය වගේ සහ මේ විශාල වශයෙන් මුස්ලිම් ජනගහනයක් තියෙන රටවල් ඉන්දුනීසියාව, පාකිස්තානය වගේ රටවල් එකඟ වෙලා තියෙනවා. මේ සෞදි අරාබිය වගේ අවට තියෙන ජෝර්දානය වගේ රටවල් එකඟ වෙලා තියෙනවා මේ සාමණ්ඩලයට එන්න. එතකොට මේ ආශ්‍රයෙන් ට්‍රම්ප් ජනාධිපතිවරයා සම්පූර්ණයෙන්ම එක්සත් ජාතීන්ගේ මණ්ඩලය නොසලකා හැරලා ඔහු විවෘතව කියලා තිබුණා එක්සත් ජාතීන්ගේ මණ්ඩලයෙන් කිසිම වැඩක් නැහැ දැන් කියලා. ඒ මණ්ඩලය නොසලකා හැරලා තමයි කටයුතු කරන්නේ. ඒ අනුව අපිට ඉදිරියේදී මොහුගේ තවත් ක්‍රියා පිළිවෙල බලා ගන්න පුළුවන්. මේ ලෝක සම්මුති සම්පූර්ණයෙන්ම ඒකපාර්ශ්විකව කඩා බිඳ තමයි ඔහු එක්තරා ගමනක් ආරම්භ කරලා තියෙනවා. දැන් නික්සන් ජනාධිපතිවරයා ගත්තොත් එහෙම නික්සන් ජනාධිපතිවරයාගේ ඒකපාර්ශ්වික නික්සන් ෂොක් එකට යම්කිසි හේතු තිබුණා. ඒවා එක්තරා විදිහක සාධාරණ හේතු. ඊට පස්සේ ලෝකයේ ඒකට අනුගත වුණා. නමුත් ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයාගේ අපිට කියන්න බෑ මේ සාධාරණද නැද්ද කියලා මේ අවස්ථාවේදී. නමුත් ඔහු ඒකාන්තයෙන්ම ලෝක සම්මුතියෙන් සම්පූර්ණයෙන්ම විනාශ කරමින් ඒකපාර්ශ්වික ගමනක් තමයි යන්නට වෙන්නේ. එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලය ගත්තොත් එහෙම ඒකේ විවිධ මත පළ වෙනවා. ඒකේ වැඩක් නැහැ. මේ බලවතුන්ට පමණයි ඒකේ තැනක් තියෙන්නේ. නමුත් එක්සත් ජාතීන්ගේ මණ්ඩලය හරහා අපිට තාමත් කුඩා ජාතීන්ට එක්තරා විදිහක ආරක්ෂාවක් ලැබෙනවා. එක්තරා විදිහක ලෝක සම්මුතියක් තිබෙනවා. වරින් වර මහ බලවතුන් මේවා කඩ කරත් ඒ සම්මුතිය ඇතුලේ තමයි බොහෝ දෙනෙක් කටයුතු කරන්නේ. එතකොට ට්‍රම්ප් ජනාධිපතිවරයා මේ සම්පූර්ණයෙන්ම එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයක් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල වගේ සංවිධාන නොසලකා හැරමින් කටයුතු කිරීම ඉතාම මේ බරපතල තත්ත්වයක්. සම්පූර්ණයෙන්ම ලෝකයේ අනාගතය ඉදිරි කාලයේදී වෙනස් වීමට ඉඩ තියෙනවා. මම හිතන්නේ නෑ මේ ඉදිරියේදී එන ඇමරිකන් ජනාධිපතිවරයෙක් මේ වැඩපිළිවෙල සම්පූර්ණයෙන්ම අනිත් පැත්තට හරවයි කියලා. යම් යම් වෙනස්කම් කරන්න පුළුවන්.
නමුත් සම්පූර්ණයෙන්ම අනිත් පැත්තට හැරවීමේ තියෙන ඉඩ ප්‍රස්ථාව හුඟක් අඩුයි කියලා තමයි මට හිතෙන්නේ. බොහොම ස්තුතියි අපි අද කළ සාකච්ඡාව ඒ ලෝක තත්ත්වය පිළිබඳව.